ඒක ඒඩී ආවා. නාමලි. AD ආවා. මේ ෂෙරෝන් අය ඔන්ලයින් ආව ගන්නද? ආ ෂෙරෝන් අය ආවා. AD FA බං. ඒ නාමලි කියන්නේ සිවා අයියා. ඩොක්ටර් ඩී අක්කා ආවා. මටත් ඉතින් නෑ නෑ. ඕනේ බේ. TDM demon නැති ඉන්න TDM demon ඉන්න. ආ ඩීමන් ගාව තියෙනවද ID එක? මගේ ID නෑ ඔය බිල්ලගේ අලුත් ඇක් එකේ. මං කලින් තියාගෙන හිටියේ. දැම්මද? ඒ විම්මා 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 වන් වේ ස්කෝප් ගහන්න හදන්නේ. විම්මා කෑ ගහපන් විම්මා. ඒ බං මං ටෙලිග්‍රෑම් එක නෙමෙයි ඉන්නේ. අඩෝ ඒ බිල්ල අයියා මං එයාට කෝල් එකකුත් ගත්තා මේ ඔන්ලයින් නෑ. බිල්ල දැම්මා ඒ හැබැයි මං ඌ රූම් එකේ ඉන්න ඌ රූම් එක හදලා මේ ඌ නෑ කවුරුත් ඒ නෑ බං. හරි අවුලක් නෑ අපි අක්කට එන්න වෙන්නේ නෑ කිව්වනේ එයා ගේම් එක නවත්තන දෝම සීන් එකක් කිව්වනේ. හරි හරි අවුලක් නෑ. හරි ඔන්න දැන් කට්ටිය වෙනවා මැච් එක දාන්න කට්ටිය. හරි නේද හැමෝම? බිල්ලයි ලයිව් එකට පළවෙනි නෑ ඇති අම්මට පිරි වුණා මටත්. ඒ අඩෝ ඒ කරගන්න බැහැ නේද? ගියා දැන්. එයා ආවා දැන් නැද්ද? ආවා. සූරිද නේ මට පොඩ්ඩක් පැටලෙනවා ඒ දෙන්නගෙන. ස්කිල් හරි නේ ඔන්න දැම්මා. මොකක්ද? ඔන්න ගැම්මක් කෑ මෙතන කන්ටෙන්ට් ක්‍රියේටර් බැච් සෙට් එක. 2යි 3යි 4යි අර ඉක්කත් ඊයයි වෙලාවත් ඉවර වෙයි. 5යි ඩොක්ටර් ඩී කේ 6යි 0 7යි. ආ බාසිල් අයියා ආවේ නෑ නේ. බාසිල් අයියා.